Skin ini kalau asalnya kerjaan yang beda agaknya, itu, ekhernya dewa memang banyak herbal treatment skill dengan, tapi, banyak jana prayer, banyak kali kayak macam itu, banyak efektif daya agaknya, teman mengada kian itu, mungkin juga saffron gan teman mengada ada video itu kerana, mungkin itu saffron gan, lalu trennya kayak tiap, itu asal katanya, mereka, hamadah mau main video teman kan, kalian kalian kan biasa nih saffron trennya kan hamadah mau ikut video itu tiap, ini mungkin itu kian orang. Saffron valin, atitama apa yang hamat itu, mandor lassana, kenuma klaba agan pula, lassana kahapat hama klaba agan pula. Hebat, mereka pavi cikarana vidihat tino, hari itu pavi cikarin ettan, apitnya ganne pula, saatnya keperti pula making ganne pula agan ini, ekin sa hari itu saffron pavi cikarana kahomda saffron ala prajen, mana itu saffron kahomda, kena apik hoya agan kahomda, honda saffron the original saffron the fake, kaya apik hoya agan kahomda bodak kaya fake product ala dahulah tino, itu mereka hamat aja mungkin, na apik aja khata kerma, istilah mau balik. Apa yang saffron rain oke anu makan di kira. Saffron kira kianne loketi ina mila adikama spice ka. Itu kado make laba ganne krokus sativas kina malay rain oli. Ini malak rain samani hadene deka itu na. Ini ekali sa ini saffron kene kah tikak mila adikar. Hadai mila adikama nata ekian labine pratilabat eva game thamai. Hadai eva game thamai mangare kaling kiwa lagi. Mereka adikalis sepaham cikarut, mereka bisa memang pulau hari ini hatta, mereka pratilaba ganda na, mereka hari ini ada benefit yang kapi ganda na, mereka hari ini hatta hari misalnya kita apa yang kepaham cikaran na orang. Ewa kita mai mangan kalian kira bagai godak fake products ti na, ewa kita kisimela kahu ini pa, ewa kita ada paham cikaran na, saffron ni kan ganda pulau hari mandi apa kita labelnya na. Ekri sa istilah apa bebalamu, kohomada original saffron ni kah kandra ganda kira. Original saffron ni kah kandra ganda, wala istilah makaran none. Saffron rendu dekatuna kan, mereka goda, orang, andro kanu balati goda, pavi cikaran nipa, mungkin mereka mangkiwa, goda mila adika, itu kita mereka nikarunya, orang, ina sekaran nanti pa, rendu dekatuna kan, sudu pata bawa lekut aja, na, dandan rendu dekak, ekat, itu kita mereka dekak kala, ikannya, loko elawa kena, himed himeda, rendu ini dalam, waktu itu spread dulu, lassana, ratram pata bagai, kahapat. Itu kan mereka minat dekat tu nak kaujian orang orang, mungkin tu malas sendu, mereka waktu lekai spread bela tina orang itu balagan pula. Ewak yang pertama minat dah ayak kan pula orang lagi mereka waktu lekai last sendu beraturan pada bela tina, mungkin tu malas balagan pula. Itu mereka mana mana aniwari mereka mungkin saffron neka. Ekennya mana beraturan pada ini samaan minat pay bagi itu ready orang orang, orang time yang kita tiru barang pay bagi ready orang orang saffron itu kan parang bela, tapi orang itu pahamci kan pula. Tapi mungkin mana saya tu kan, orang orang ada kilo ini tu alun saffron orang pahamci kan. Ebagai saffron, mana saffron andro gan pelan tau itu, hatta orang produk mereka sugunda pelan, cutak make and sunder samaan sugunda ina. Hebat orang kala pelan mereka pendar hari ini bayar, mana mereka fake kak, mereka loko rasa tak dah ni ni lah, hebat sugundi ngapa deh itu ni make and bagai andro rasa tak dikelai itu he mana, orang itu mereka nikah ni mereka awal tu orang itu pratipala gan nak bayar, pavi cikarana vidhi hatta no, evidhi pavi cikarana titurai orang itu hari pratipala gan pun pulang ni, ebagai mereka pregnant ayam pavi cikarana lepa. Pori ramai tu pahamci kerana, kan, godak mau mandai teenagers lah sah, samanin pregnant nanti kat tiap pahamci kerana, mana mukda mangu awal tu kahwin juga, mereka orang tu ready dosa ke ready nanti, mereka visa mana pula, kan, sah, muda muda hari mana vidhi kita, saffron pahamci kerana, mangu awal kiwa kat tiap pori ramai pahamci kerana nanti pah, pregnant time mereka pahamci kerana nanti pah, itu kita tamai awal tu hari mana sah dekat dana pula, kan, jadi mereka vidhi kita awal tu puluan saffron mereka original tu fake dekila bahagian, na. Ganda kita, kan, orang produk tegak mula di ganda kita produk ke ayat ini kan agak balan, na, FBA ke nikam selkaran dal tu pergi ganda, boh orang balan, na, selkaran kena hoya dana wajah, kan, produk ke lawat tu pages hada agen, na, produk ayat ini kan selkaran, hebat, identity tegak tiada kena dia ganda ke orang tu mula, mungkin mana hari perbincangan aku na, tiap pas orang tu direct ayat tu ke katakan ganda pula, mungkin tu produk ke lawat tu boru deh awal samai dengne. Orang itu saffron ni ke batu itu dah lah, orang itu pasti mati. Eke kian beri mana saffron ni ke batu itu dah lah. Honda itu ramuan part, unham minari dah ke saffron rendu mati terambalan. Itu kita, arah api khaling dana kita tiba khalai ke eke yang dihirup itu yang none original saffron ni kapna. Mana mewah ke dewa lalu orang itu bawaan pula mereka original tu nampak. Itu pas orang itu dikatakan saffron ni ke bawa cikiran pula. Enak apa dah?
දැන් බලමු කොහොමද සැෆ්රන් මිල්ක් එකක් හදාගෙන ඔයාලාට ඒ කියන්නේ හරි විදිහට ඔයාලට බෙනිෆිට්ස් ලැබෙන විදිහට සැෆ්රන් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. සැෆ්රන් පාවිච්චි කරන්න කලින් ඉස්සෙල්ලා ඔයාලා බලන්න ඕනේ ඔයාලට සැෆ්රන් ඇලර්ජි වෙනවද නැද්ද කියලා. ඇලර්ජි ටෙස්ට් එක අනිවාර්යයෙන් කරන්න ඕනම හර්බ් එකක් ඔයාලා යූස් කරන්න කලින්. මොකද මේක මට වැච්ච දෙයක්. එකරින් මගේ පිම්පල්ස් පැක් එක ගත්තා. එතකොට ඒකේ මම ඉන්ග්‍රීඩියන්ට්ස් ගහලා තියෙනවා. මොනවාද මේක අඩංගුලා තියෙන කියලා. එතකොට ඔයාලා පාවිච්චි කරනකොට ඔයාලට ඒක ඇලර්ජි වෙන දෙයක් තියෙනවා නම් ඒ ප්‍රොඩක්ට් එක යූස් කරන්න එපා. එතකොට මේ නංගිගේ පිම්පල්ස් වලට මම යව පැක් එක දාලා එයාගේ පිම්පල්ස් දෙකක් තුනක් මූණේ ඇවිල්ලා මට ෆොටෝ එකක් එවලා තිබ්බා. අක්කි මෙන්න මෙහෙම වුණා කියලා. පස්සේ මම අහුවා ඔයාලට මොනවද ඇලර්ජි තියෙනවද කියලා. ඊට පස්සේ මේ කස්තරිකා එයාට ඇලර්ජි කියලා ගත්තා. ඉතින් අපි කස්තරිකා අපේ හර්බල් පැක්ස් වලට දානවා. ඉතින් එන්නේ මේ වගේ දේවල් වෙන්න පුළුවන් නිසා අනිවාර්යෙන් සැෆ්රනුත් සමහර අයට ඇලර්ජි වෙන්න පුළුවන් ඒ නිසා හොඳම දේ මේක යූස් කරන්න කලින් ඔයාලා ඇලර්ජි ටෙස්ට් එක කරන්න. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා යූස් කරන බොඩි ලෝෂන් එක හරි ක්‍රීම් එක හරි මොකද හරි සැෆ්රන් ක්‍රීම් දෙකක් විතර දාලා චුට්ටක් මික්ස් කරලා වෙනාඩි තුනක් විතර ඉරිමසයක ගාන්න වැලකට ඇතුල් පැත්තේ නැත්තම් ඔයාලගේ කන පිටිපස්සේ. ඒකල පැය 12ක් විතර තියලා බලන්න. ගොඩාක් සෙන්සිටිව් තැන් තමයි මේ කන පිටිපස්සේ කියන්නේ මේ වැලමිට ඇතුල් පැත්තේ කියන්නේ අපි සලවන් එකකුණත් අපි ඇලර්ජි ටෙස්ට් එක කරන්නේ වෙන මේ ස්ථාන දෙකේ තමයි. ස්ට්‍රේට් එකක් කරද්දී අපි ඇලර්ජි ටෙස්ට් එක කරන්නේ මෙන්න ඔය ස්ථාන දෙකේ තමයි. එතකොට ඔයාලට මොකක් හරි ඇලර්ජි එකක් තියෙනවා නම් ටක් ගාලා එතන ඉන්ෆෙක්ෂන් එකක් වෙනවා රතු වෙන්න පුළුවන් කසන්න පුළුවන් බිබිලි දාන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල් වෙන්න පුළුවන් ඔයාලට ඒ ප්‍රොඩක්ට් එක ඇලර්ජි නම්. ඒ නිසා සැෆ්රන් ඔයාලට ඇලර්ජි කරද්ද කියලා ඉදිරි බලන්න පුළුවන්. පෑදලක් විතර තියලා බලුවට පස්සේ මෙතන රතු වෙලා තියෙනවා නම් බිබිලි ඇවිල්ලා තියෙනවා නම් කසනවා නම් ඔයාලට සැෆ්රන් යූස් කරන්න බෑ. ඉතින් අනිවාර්යෙන් මේක කරලා ඉන්න ඔයාලා සැෆ්රන් පාවිච්චි කරන්න කලින්. මොකද සැෆ්රන් වලින් ලොකු බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා. ප්‍රධානම දේ තමයි අපිට ලස්සන හමට ලස්සන පාටක් ලබා ගන්න පුළුවන්. හොඳ ග්ලෝවින් ස්කින් එකක් වලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම කුරුණෑ වලට සැෆ්රන් ගොඩක් හොඳයි. ඒ වගේම මූණේ ඩාර්ක් පැචස් තියෙනවා නම් ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම් ඒවත් අඩු කර ගන්න පුළුවන්. මේව හැබැයි ඉක්මන් ප්‍රතිඵල දෙන දේවල් නෙවෙයි. ගොඩක් කාලවල පාවිච්චි කරන්න ඕන එක දිගට මේව හර්බල් දේවල් නිසා ප්‍රශ්නකුත් නැහැ. හොඳ ප්‍රොඩක්ට් එකක් තෝරගෙන ඔයාලා දිගට පාවිච්චි කරලා කාලයක් යද්දී ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි සැෆ්රන් කියන එක කොණ්ඩෙටත් හොඳයි. කොණ්ඩෙට යූස් කරන්නත් පුළුවන්. ඔයාලා පාවිච්චි කරන හැම ආයතනයක් දාලා වුණා ඔයාලට යූස් කරන්න පුළුවන් හොඳ ශයින් හොඳ ශක්තිමත් ඝනකම් කොණ්ඩයක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒකෙන් සැෆ්රන් වලින් මේ විදිහට බියුටි පැත්තෙන් ගත්තොත් බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා. එතකොට හෙල්ත් බෙනිෆිට්ස් උත් තියෙනවා සැෆ්රන් වල. මොනවාද කිව්වොත් ඔයාලට බ්ලඩ් ප්‍රෙෂර් එක මේ හයි බ්ලඩ් ප්‍රෙෂර් තියෙනවා නම් සැෆ්රන් හොඳයි. හැබැයි මේවා පාවිච්චි කරන්න ඕනේ හරි විදිහට. ඕනවට වැඩිය ඕවර්ඩෝස් ගියොත් එහෙනම් මේක ඔයාලට විස වෙන්න පුළුවන් මම නිතරම කිව්වා එක. ඒ වගේම තමයි අඩුවෙන් පාවිච්චි කරන්න තිබ්බා හරි ලෙවල් එකට ඔයාලා පාවිච්චි කරොත් ඔයාලට සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ වගේ තමයි කොලෙස්ටරෝල් වලට හොඳයි. ඒ වගේම මහත්වන කට්ටිය ඉන්නවා නම් මේක ගොඩක් හොඳයි. මොකද බඩගින්න පාලනය කරනවා සැෆ්රන් වලට. එතකොට ඕනවට වැඩිය කන්න ඕනේ නැහැ. එතකොට ඔයාලට ඔයාලගේ බොඩි ෂේප් එක ලස්සන තියාගන්න සැෆ්රන් ගොඩක් උදව් වෙනවා. එවගේම ප්‍රතිශක්තිය කරන පද්ධතියට සැෆ්රන් ගොඩක් හොඳයි. මේ දවස්වල කොරෝනා තියෙන නිසා ඔයාලට සැෆ්රන් පාවිච්චි කරන එක ගොඩක් හොඳ වෙන්න පුළුවන්. හමට يعني හෙල්ත් පැත්තෙන් මේ විදිය බෙනිෆිට්ස් ගොඩක් ඔයාලට සැෆ්රන් වලින් ගන්න පුළුවන්. හරි නම් දැන් අපි බලමු කොහොමද මේ සැෆ්රන් හරි විදිහට පාවිච්චි කරන්නේ කියලා. ඔයාලට කලින් කිව්වා සැෆ්රන් කියන්නේ ටිකක් මිල අධික හර්බ් එකක්. ඒක නිසා ඔයාලා පාවිච්චි කරනකොට හරි ප්‍රවේශමෙන් පාවිච්චි කරන්න ඔයාලා කිරියක උදේට බොනවා නම් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නවා නම් ගොඩක් හොඳයි. ෆ්‍රෙෂ් මිල්ක් එක අරගෙන ට්‍රේන තුනක් විතර ඔයාලා දාන්න ලොකු ප්‍රමාණයක් දාන්න එපා. හරිම පොඩි ප්‍රමාණයක් තමයි දාන්න ඕනේ. ට්‍රේන තුනක් විතර ඔයාලා දාන්න විනාඩි 10ක් විතර වහලා තියලා ඊට පස්සේ ඔයාලා මේක බොන්න පුළුවන්. මේක අපේ මුළු ඇඟටම හොඳයි. අර මම කියපු බෙනිෆිට්ස් හොඳටම ගන්න පුළුවන් මේ විදිහට සැෆ්රන් පාවිච්චි කරලා. ඔයාලා කිරි බොන්න කැමති කෙනෙක් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. වතුර වීදුරුවක් ගන්න වතුර වීදුරුවට සැෆ්රන් වැනි තුනක් දාලා විනාඩි 10ක් 15ක් වහලා දෙලා ඊට පස්සේ ඔයාලා මේක බොන්න පුළුවන්. ඔයාලා ඩේලි බොන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. දවසට එකපාරක් ඇති ඕනට වැඩිය සැෆ්රන් පාවිච්චි කරන්න යන්න නැත්තපා. ඒ වගේම ඔයාලට හමට ඉක්මනට ප්‍රතිඵල ගන්න ඕන නම් ඒ ඔයාලා යූස් කරන ක්‍රීම් එකට සැෆ්රන් රෙන් දෙක තුනක් දාන්න ඊට පස්සේ හොඳට මික්ස් කරන්න. එතකොට ඔයාලගේ සුදුපාට ක්‍රීම් එකක් නම් හොඳ ලස්සන රත්‍රන් පාටක් නැත්නම් ලස්සන කහ පාටක් එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ෆේස් එකට බොඩි එකට ක්‍රීම් එක ඇප්ලයි කරන්න. බොඩි ලෝෂන් එකට උනා ෆේස් ක්‍රීම් එකට නම් තෝරන දෙයකට කමක් නැහැ. දවසින් දවස ගාන ගාන වලට රේනුව දදා එහෙම ගන්න ඕනේ. ඔයාලගේ මුළු ක්‍රීම් එකටම ඔයාලට රේන් දෙක තුනක් දාලා මික්ස් කරගත්තාම හොඳ කලර් එකක් එනවා. හොඳ ඉෆෙක්ට් එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම මම කලින් කිව්වා වගේ ඔයාලට කොණ්ඩෙට සැෆ්රන් වලින් හොඳ ඉෆෙක්ට් එකක් ගන්න ඕන. රේන් දෙක තුනක් දාන්න ඔයාලා පාවිච්චි කරන හෙයා ඔයිල් එකට ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔලුවේ ඇප්ලයි කරන්න හොඳ ශක්තිමත් ඝනකම් කොණ්ඩයක් ඔයාලට ලබා ගන්න පුළුවන්. සැෆ්රන් කියන්නේ
ඕනනේ වැඩි පාවිච්චි කරන්න ඕන දෙයක් නෙවෙයි. ඒක නිසා අනිවාර්යයෙන් රේණු දෙකක් තුනක් කැරෙන්න ඊට වැඩිය ඔයාලා දවසකට පාවිච්චි කරන්න එපා. ක්‍රීම් එකේ දාලා තියෙන ගෑවට ප්‍රශ්නයක් නැහැ. ඔළුවට දැම්මම ප්‍රශ්නකුත් නැහැ. හැබැයි ඇඟ ඇතුළට අපි අර කිරි එක බොනකොට රේණු දෙකක් තුනක් වගේ ඒ වගේ පොඩි ප්‍රමාණයක් ගන්න ඔයාලට ගන්න පුළුවන් හොඳම රිසල්ට් එක එතකොට ගන්න පුළුවන්. ඉතින් අර මම කලින් කිව්වා වගේ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරනකොට ඔයාලා තෝරගන්න හොඳ ඔරිජිනල් සැෆ්රන් ගන්න මතක තියාගන්න. මම අර කලින් කිව්ව විදිහට ඔයාලට ටෙස්ට් කරලා බලන්න පුළුවන් සැෆ්රන් එක ඔරිජිනල්ද නැද්ද කියලා. ඔයාලට ඔරිජිනල් සැෆ්රන් ඕන නම් මගේ පේජ් එකට මැසේජ් එකක් දාන්න. ඔරිජිනල් සැෆ්රන් තියෙනවා. මම එතකොට ඔයාලට ගෙදරටම ඩෙලිවර් කරනවා. කිසිම බයක් වෙන දෙයක් නැහැ. මොකද මමත් පාවිච්චි කරන නිසා මම ඇත්තටම සැෆ්රන් පාවිච්චි කරන්න ගත්තේ ළඟදී. මම සෑහෙන කාලයකටම පාවිච්චි කළා නැහැ. හැබැයි ගොඩක් අයමගෙන් අහන්න ගත්ත සැෆ්රන් ගැන ඒත් එක්කම මමත් මාස 3ක් අතර කඩේට පාවිච්චි කරලා බැලුවා. ඒ කියන්නේ හොඳ සැෆ්රන් මම එක රටින් ගේන්න එක. ඒක නිසා ඔයාලට ඕනේ නම් මට පේජ් එකට හරි WhatsApp එකට මගේ නම්බර් එක මැසේජ් එකක් දානවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ නම්බර් එක දානවා. එතකොට ඔයාලට ඔරිජිනල් සැෆ්රන් ඔයාලට ගෙදරට ගෙන ගන්න පුළුවන්. මම මේ කියපු විදිහට සැෆ්රන් ඔයාලා ඉදිරියට පාවිච්චි කරොත් ඔයාලට හොඳ හෙල්ත් බෙනිෆිට්ස් ගන්න පුළුවන්. මොකද සුදු වෙනවා කියන එක දැන් ලෝකෙන් රිජෙක්ට් වෙලා ඉවරයි. හැමෝම මේක රිජෙක්ට් කරන සුදු වෙනා කියන එක ඇත්තටම අපේ හැමට හානිදායක දෙයක්. ඒක නිසා හැබැයි ග්ලෝවින් යෙලෝයිෂ් ස්කින් එකක් ගන්න නම් සැෆ්රන් ගොඩක් හොඳයි. ඒක තමයි ට්‍රෙන්ඩ් එක. දැන් ලස්සන දිවිසෙන රත්තරන් පාට හමක් තමයි හැමෝම දැන් ආස. ඔක්කොම කියන්නේ ලස්සන හමක් විතරයි. ගොඩක් අය දැන් සුදු වෙන ක්‍රීම් අහන එකත් අඩුයි. ලස්සන හමක් ගන්න පුළුවන් නම් අපි ඇත්තටම හොඳ සැෆ්රන් පාවිච්චි කරන්න ඕනේ. මම මේ කියපු විදිහට ඔයාලා සැෆ්රන් පාවිච්චි කරන්න බලන්න. එතකොට ඔයාලට ලස්සන ස්කින් එකක් ලබා ගන්න පුළුවන්. එහෙනම් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ආයෙත් මම මේ විදිහ වැඩගත් වීඩියෝ එකක් අරගෙන ඔයාලට හැම වෙලකම් හැමෝටම සුබ දවසක්.